සංචාර කාමාත්‍යංශයේ සංවිධානය කරන වසරේ දැවැන්තම සංගීත ප්‍රසංගය 31වනදා රාත්‍රියේ ගාලු මුවදරදී පැවැත්වීමට නියමිතයි. සංගීත ප්‍රසංගය ආරම්භ වන්නේ රාත්‍රී 7:30ටයි. ෆ්ලෑෂ්බැක් සංගීතයෙන් හැඩවෙන වසරේ දැවැන්තම සංගීත ප්‍රසංගය නොමිලේ නැරඹීමට ජනතාවට අවස්ථාව උදා වෙනවා. සංචාරක අමාත්‍යංශය සමගින් සංචාරක ප්‍රවර්ධන කාර්යංශයයි මේ දැවැන්ත සංගීත ප්‍රසංගය සංවිධානය කරන්නේ. ලංකාවේ සංචාරක ව්‍යාපාරයේ ලොකුම පිබිදීමක් තියෙන අවුරුදු 4කට පස්සේ 2023 අපේ ටාගට් එක උනේ මිලියන 1.5යි. ඒ මිලියන 1.5ට දැන් අපි 1.45ක් කරලා තිනේ. අපේ ටාගට් එකට කිට්ටු වෙනවා ගිය අවුරුද්දත් එක්ක සම්බන්ධ වුණාම. ඉතින් අපි දෙසැම්බර් 31 වෙනිදා අපි ගාලු මෝදර පිටියේ ෆ්ලෑෂ්බැක් සංගීත කණ්ඩායමත් සමග තව අපේ ගායක ගායිකාවෝ 30කට අධික ප්‍රමාණයක් සමග මේ ප්‍රසංගය පවත්වන්න යනවා. ගිය අවුරුදු මං හිතන්නේ අපි ලක්ෂ 2ක් විතර ආවා මේක නරඹන්න. මං හිතන්නේ මේ පාර මේ ලක්ෂ 3කට වැඩි ජනතාවක් මේ ප්‍රසංගය බලන්න එයි කියලා මම බලාපොරොත්තු වෙනවා. මම සියත ටීවී එකටත් තැන්කියු කරනවා මේක ලයිව් බ්‍රෝඩ්කාස්ට් කරනවා වෙනුවට. අපි මේ රට අලුත් පිබිදීමකට ගෙනියන්න ඕනේ 2024 අපේ ටුවරිස් නම්බර්ස් 2.3 මිලියන. ඒ කියන්නේ මිලියන 0.23කට අපි ගෙනියන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ 2018 නොම්බරේ සංචාරක ව්‍යාපාරය තමයි දැන් ලංකාවේ නොම්බර 2ට විදේශ විනිමය ගේන්නේ. ඉතින් ඒක කරන්න ඕගොල්ලෝගේ උදව්වත් අපිට ඕනේ. මේක අපේ ලංකාවේ ආර්ථිකය ගොඩනගන්න ලොකු හයියක් වෙනවා කියලා කියන්න කැමතියි. දිවයිනේ ජනප්‍රිය ගායක ගායිකාවන් රසක් පිරිවරා ගනිමිනුයි මෙම ප්‍රසංගය පැවැත්වෙන්නේ. සංක දිනෙත් ශශිකා නිසංසල, රුවන් හෙට්ටි ආරච්චි, නිලන් හෙට්ටි ආරච්චි, භාතිය, වස්ති, ලහිරු, රොමේෂ්, අමල් පෙරේරා, සුසිල් ප්‍රනාන්දු, ධනපාල උඩවත්ත, නාමල් උඩුගම, සේනානායක වේරලියද්ද, ජයශ්‍රී, දිමංක වෙල්ලාලගේ, අමිලා නදීෂානි, ශානිකා වනිගසේකර, කාංචන අනුරාධි, දමිල ගායන ශිල්පී මහින්ද කුමාරයනායගෙන් මෙම ප්‍රසංගය වර්ණවත් වනු ඇති. 31වනදා රාත්‍රී 7:30 සිට සංගීත ප්‍රසංගය සියත ටීවී සහ සියත FM ඔස්සේ සජීවව ඔබට සමීප කිරීමට අප සූදානම්. 2023 වසරට සමුදේ 2024 සතුටින් පිළිගන්න පවුලේ සැවුම සමග ඔබත් 31වනදා රාත්‍රියේ ගාලු මෝදර පිටියට නොවරදවාම පැමිණෙන්න. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.